1යි 2යි 3යි. බලන්න කොහොමද වෙනස? ඇත්තටම ඔයාගේ පෙනුම අවුරුදු 10කින් විතර පස්සට ගියා. ඉතින් මෙන්න මේ වගේ hair replacement එකක් පැය දෙකක් වගේ කෙටි කාලයක් තුල ඔයාට ලබා ගන්න පුළුවන් වෙන මොන ක්‍රමෙන්ද? හිතවලද? කාලයක් යනවා නේද? අන්න ඉතින් මෙන්න අපි ගාව තියෙනවා සරලම විසඳුම ඒකට. බලන්න natural look එක මෙන්න කපන්න කලින් තාම hair cut එක දීලත් නැහැ. හැබැයි නිකන් නළුවෙක් වගේ ඉන්නවා. ඔයාගේ වයස අවුරුදු 60 වෙන්න පුළුවන් 70 වෙන්න පුළුවන්. ඒක අදාළම නැහැ. ඔයාට කොලෙස්ටරෝල් තියෙන්න පුළුවන්, දියවැඩියාව තියෙන්න පුළුවන්. ඒක අදාළම නැහැ. ඇත්තටම මේ වගේ නැචරල්ම විදිහට තරුණ වෙන්න තියෙන හොඳම ක්‍රමය මේක තමයි. ඔන්න දැන් hair cut එක කපලා ඉවරයි. බලන්න ඔන්න මම පෙන්නන්න යන්නේ මේ natural look එක ගැන. බලන්න ඇතුලේ මොකද්ද මේ දුඹුරු පාටට පේන්නේ? අපේ ස්කල්ප් එක, අපේ හැම පේන්නේ. ඉතින් බලන්න මේ හේයාස් වල තියෙන නැචරල් ගතිය ඔයා පනාවෙන් මෙහෙම කරනකොට ඔයාගේම කොණ්ඩේ වගේ දැනෙන්නේ ඒක. ඉතින් ඔයාලා දුක් වෙන්න එපා. තරුණ වෙන්න ආසයි නම් ලස්සනට ඉන්න ආසයි නම් වගකීමක් සහිතව ස්වභාවික විදිහට බය නැතුව අපෙන් hair replacement එක කරගන්න පුළුවන්. එන්න අපි ළඟට ushine hair solution center කිරිබත්ගොඩ.